friend. Barbecue patin dannen mas kanna summaga. Halo lamai. Hello friend. Hi. Hi. අද අපි ෆැමිලි එකේ කට්ටියත් එක්ක වීකෙන්ඩ් එකේ පොඩි ටුවර් එකක් ආවා. කොහෙද රවි ආවේ? මේක ඇවිල්ලා අඟුල්ලාරා ලාගෝ එක. මේකට තමයි මේ ලොකු ලාගෝ එකක්. වෙලක් වගේ කියන්නේ වැවක් කිව්වොත් ඒක නිවැරදි. හැම කෙනෙක්ම මෙතෙන්ට තමයි එන්නේ. ඇවිල්ලා එතෙන් තමුන්ගේ ෆැමිලි එකත් එක්ක ඇවිල්ලා විනෝද වෙලා යනවා. ඉතින් අපිත් අද ආවා එතෙන්ට විනෝද වෙලා මස් කැල්ලක් පුච්චලා පොඩි ජොලියක් දාලා සින්දුවක් කාරිය කියලා මම අපේ පොඩි මස් වෙනා ලොකු මස් වෙනා ලොකු නෑනා ෆැමිලි මගේ වයිෆ් අපි කට්ටියම ඇවිල්ලා ඉන්නේ. ඉතින් තව විතර කට්ටිය ගොඩක් අඩුයි. ඔයාලත් එන්න අපිත් එක්ක විනෝද වෙන්න. සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම. එතනදී හම්බ වෙමු අපි එනවා. මේ මස්සියා තමයි බාබකියු මැෂින් එකේ ඔපරේටර්. Siamo in Bracciano, ragazzi venite, divertire con noi, venite con noi.
ලාගෝ එක. ඒකට ඇවිල්ලා දැන් අපි විනෝද වුණා. ගොඩක් අය ඇවිල්ලා හිටියා විදේශිකයෝ වගේ මිතාලි ජාතිකයෝත් ඇවිල්ලා හිටියා. ඉතින් ඔයාලත් රෝමෙට එනවා නම් රෝමෙන් පිට අය ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා විනෝද වෙන්න පුළුවන්. මේ රෝමෙන් පිටනේ තියෙන්නේ. රෝමෙන් පිට තියෙන්නේ. ඉතින් ඇවිල්ලා විනෝද වෙන්න අපිත් හොඳ පන්නයක් ගත්තා. ඔයාලත් ඇවිල්ලා හොඳ පන්නයක් ගන්න. ඊට පස්සේ හැමෝට හරියට දෙච්චි ග්‍රාස්. Ciao, bye.